Hallo, wie geht's? Guten Tag, ich heiße Neil. Wie heißt du? Okay. අදත් මම පාඩමක් පටන් ගන්නවා. බොහෝ ස්ටුඩන්ට්ස්ලාට තියෙන ප්‍රශ්න ගැන තමයි මේ විවිධ අවස්ථාවලදී කතා කරමින් යන්නේ. ඉතින් මේ හැම ප්‍රශ්නයකදීම පිළිතුරක් තියෙනවා. හැම භාෂාවකම සිංහල වගේම ඉංග්‍රීසි වගේම ඒක ජර්මන් වෙන්න පුළුවන්, චයිනීස් වෙන්න පුළුවන් ඕන. මේක කවදා මේක ඉගෙන ගත්තම කවදා හරි ඔබ සියලු දෙනාට මේක ප්‍රයෝජනවත් වෙයි. මොකද ඔබ යම්කිසි දවසක CV එකක් ලියන්න අවස්ථාවක් තිබුණොත් other language කියලා ඔබට ජර්මන් කියලා දාන්න පුළුවන්. ඔබ වචනයක් දෙකක් වාක්‍යයක් දෙකක් කතා කරන්න පුළුවන් වුණොත් මම කවුද, මම කොහෙන්ද ආවේ, මගේ නම මොකක්ද, මම මේ විවාහ වෙලා ඉන්නේ, මට දරුවන් ඉන්නවද, මම කරපු කෝස් එක මොකක්ද, ඔන්න ඔය වගේ දේවල් ගැන තමයි අපි කතා කරන්නේ. ජර්මන් කල්චර් එකේ තියෙනවා A1 A2 කියලා, ඊට පස්සේ B1 B2 C1 C2 ඒ වගේ ඒවල දේවලුත් අපි කතා කරනවා. මම බේසික් එකේ කතා කරන්නේ බොහෝ ස්ටුඩන්ට්ස්ලා A1 A2 එකේ තමයි ඉන්නේ. A1 එක කරලා ඒගොල්ලෝ ජර්මනියට, ඕස්ට්‍රියාවට, ස්විට්සර්ලන්තයට යනවා ස්ටඩි කරන්න. ඒ අයව ફોකස් කරලා තමයි කතා කරන්නේ. ඒ වගේම ස්පෝකන් ජර්මන් කියලා WhatsApp group එකක් තියෙනවා. ඒක ඉන්ටර්නැෂනල් සෙට් එකක් ඉන්නවා. ලංකාවේ වෙනම සෙට් එකක් ඉන්නවා. ඒ අය ජර්මන් සිංහලෙන් පැහැදිලි කරලා දෙනවා බොහෝ දේවල්. අනිත් එකේ ජර්මන් පොඩ්ඩක් ඉංග්‍රීසි වලින් නැත්නම් ඒ අයත් ජර්මන් කතා කරනවා. ඒකේ ස්පෝකන් ජර්මන් ප්‍රැක්ටිස් වෙන්න පුළුවන්. ඕකේ. ඒකට අවශ්‍ය ඔබේ ටෙලිෆෝන් නම්බරේ ඒකට එන්ටර් කරාම ඔබට එතකොට හැමදාම නැත්නම් දවස් දෙකෙන් දෙක දාන පාඩම්, චූටි පාඩම් මිනිත්තු 3ක 4ක ඉස්තෙන් පුරවන්න. ඩේලි ඩස් වලින් ඒක වචන බහු වචන වලින් වාක්‍ය හදන්න කොහොමද කියලා තමයි ඒකේ කතා කරන්නේ. ඕකේ. අපි පාඩමට යමු. මේ පාඩමේ තියෙනවා A1 වලට නැත්නම් A2 වලට එන එක්සෑම් එකට එන පාඩමක්. ඒකේ තියෙනවා උදාහරණයක් වශයෙන් එක හිස්තැනක් මොකක් හරි නෝමන් එක. නෝමන් කියන්නේ නාම විශේෂයක්. ඊට පස්සේ වරහන් ඇතුළේ තියෙනවා උත්තරේට ගැළපෙන, ඒ කියන්නේ උත්තරේ ලියන්න ඉස්සෙල්ලා ඒක බලලා තමයි උත්තරේ ලියන්න ඕනේ. ඕකේ? අපි උදාහරණ ටිකක් බලමු. අපි උදාහරණයක් බලලා මම කියන්නම් මේක කොහොමද අල්ලගන්නේ කියලා. උදාහරණයක්. හිස්තැනක් බ්‍රූඩර් වරහන් ඇතුළේ තියෙන ඉෂ්. හිස්තැනක් බ්‍රූඩර් වරහන් ඇතුළේ තියෙනවා ඉෂ් කියලා. ඕකේ? එතකොට මේ ඉෂ් කියලා වරහන් ඇතුළේ තිබුණම බ්‍රූඩර් කියන්නේ එහෙනම් මගේ සහෝදරයා වෙන්න ඕනේ. වරහන් ඇතුළේ ඩූ කියලා තිබුණොත් ඔහුගේ සහෝදරයා. නැත්නම් ඇයගේ සහෝදරයා. ඉෂ් කිව්වම මගේ සහෝදරයා. ඕකයි වෙනස. එතකොට අර වරහන් ඇතුළේ තියෙන එක අනුව තමයි උත්තරේ ලියන්න ඕනේ. ඒ වගේම ආටිකල් එකක් දැනගන්න ඕනේ මේකට. දැන් බ්‍රූඩර් කිව්වම මෙතන ඩෙයර් බ්‍රූඩර් වෙන්න ඕනේ. ඩී බ්‍රූඩර් වෙන්න බෑ. ඩී බ්‍රූඩර් කියන එකේ තේරුම අපි බ්‍රූඩර්ව ස්ත්‍රීලිංග කරනවා. එයා පුරුෂ ලිංගනේ. masculine. The brooder is masculine. There is masculine. එහෙනම් අපි their brooder කියන එක තමයි දාන්න ඕනේ. නමුත් මෙතන වරහන් ඇතුලේ ish කියලා දාලා තිනවා. උත්තරේ වෙන්න ඕනේ mine dine mine නැත්නම් dine කියන එකෙන් තමයි පිළිතුර දෙන්න ඕනේ. ඒක හොයාගන්න ආටිකල් එක දැනගන්න ඕනේ. ඔන්න ඔය කර්ම කාරණා ටික ඔළුවේ තිබුණොත් මේ හිස්තැන් පුරවන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අර මම කියන්නම් කියලා කොහොමද මේ ඔළුවෙන් අල්ලගන්නේ කියලා. ඉස්සෙල්ලා ආටිකල් එක දැනගන්න ඕනේ. බලන්න ඕනේ dead does කියලා බලන්න ඕනේ. dead කියන්නේ masculine, does කියන්නේ neutrum. ඒ දෙක ඔළුවේ තියෙන්න ඕනේ. මේ ආටිකල් එක dead does. dead does dead හරි does හරි ආපුවම
mine නැත්නම් dine වෙනවා. ish කියලා වරහන් ඇතුලේ තිබුණොත් mine. das කියලා වරහන් ඇතුලේ තිබුණොත් dine. ඒ කියන්නේ මගේ සහෝදරයා ඔයාගේ සහෝදරයා. හරිද? their නැත්නම් das ආටිකල් එක ආවා. පැහැදිලි? පටලවා ගන්න එපා. ඕකේ? නැවත මම මේ කියන දේ පොඩ්ඩක් බලන්න නැත්නම් ඔයගොල්ලෝ අහන්න ලියලා අහන්න කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ දැන් මොකද වෙන්නේ? දැන් their හරි das හරි die කියලා එකකුත් තියෙනවා. feminine. die Frau, die Mutter. එහෙම කියලා තියෙනවනේ. ඒතකොට ඒක ස්ත්‍රීලිංග. එතකොට වරන් ඇතුලේ ඉෂ්ටි වුණොත් die කියලා ආටිකල් එකට දාන්නේ meine e එකෙන් ඉවර වෙන්නේ. meine. conjugation වල අපි කරා meine, මතකද? meine Mutter, meine Schwester. Okay? එතකොට වරන් ඇතුලේ du තිබුණොත් deine. lazy. එහෙනම් මේ උදාහරණ වලට පිළිතුරු දෙන්න ඕනේ ish එකයි do එකයි සම්බන්ධ කරගෙන ආටිකල් එක දැනගෙන mineද dineද d එකකින් ආටිකල් එක දන්නවා නම් එහෙනම් අනිවාර්යෙන් ඒක mine dine වෙන්න ඕනේ. හරිද? ඕකේ. අපි උදාහරණයක් බලමු. දෙක හිස්තැන tante. tante එකේ ආටිකල් එක මොකද්ද? d tante. එහෙනම් mine dine නෙමෙයි mine dine වෙන්න ඕනේ. දැන් අපි බලමු වරන් ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. do. වරන් ඇතුලේ තියෙන do නම් ඔහුගේ නැන්දා. පැහැදිලි? එහෙනම් mine tante නෙමෙයි dine tante. ලේසිද? ඕකේ. 3. හිස්තැනක් mutter. mutter එකේ ආටිකල් එක die mutter. එහෙනම් වරන් ඇතුලේ තියෙන්නේ මොකද්ද? ඉෂ්ද දුද? වරන් ඇතුලේ තියෙන්නේ ඉෂ්. එහෙනම් මයින් කියන එක එනවා. ඩී මුට නිසා මයින මුට. ඩු කියලා තිබුණා නම් ඩයින මුට. ලේසිද? ඕකේ. තව එකක් බලමු. හිස්තනක් ෆ්‍රොයින්ඩ්. ෆ්‍රොයින්ඩ් කියන්නේ මස්කුලින්ද ෆෙමිනින්ද? they did us. they are Freund. වරන් ඇතුලේ තියෙනවා ඩු කියලා. එහෙනම් they are Freund නිසා do නම් dine Freund. dine Freund නෙමෙයි. හරිද? dine Freund. පැහැදිලිද? තව එකක් බලමුද? තව පොඩ්ඩක් උදාහරණ බලනකොට තමයි මේක තේරෙන්නේ. house. house එකේ ආටිකල් එක das house. වරන් ඇතුලේ තියෙනවා do කියලා. එහෙනම් das house නම් do නම් dine ඔබගේ dine house. පැහැදිලි? තව එකක්. hire. හිස්තැනක් auto. වරන් ඇතුලේ තියෙනවා ish. මොකද කරන්නේ? හිස්තැනක් auto වරන් ඇතුලේ ish. ish නම් මගේ වෙන්න ඕනේ. do නම් ඔබේ වෙන්න ඕනේ. දැන් මේකේ auto එකේ ආටිකල් එක das auto නම් එහෙනම් ish නම් mine auto. mine නෙමෙයි. mine දැම්මොත් d auto වෙනවා. das auto නිසා mine auto. දැන් පැහැදිලි? මම හිතනවා දැන් පැහැදිලි කියලා. තව එකක් බලමු. ලේරා. හත හිස්තැනක් ලේරා. ලේරා කියන්නේ der ලේරා වරන් ඇතුලේ do කියලා තියෙනවා. එහෙනම් mine වෙන්න බෑ. ඒක do එක der නිසා dine ලේරා. dine ලේරා නෙමෙයි. ඇයි d ලේරා නෙමෙයි. d ලේරරින් ගුරුවරයා. d ලේරරින් ගුරුවරිය. එහෙනම් වරන් ඇතුලේ තිබුණොත් do ගුරුවරිය තිබුණොත් d ලේරරින් නම් dine ලේරරින්. dine ලේරරින්. ඕකේ. ඕකේ. තව එකක් බලමු. අට හිස්තැනක් addresser. addresser ඇවිල්ලා d addresser. ඕකේ. ඒ ආටිකල් එක දැනගන්න ඕනේ. ඊට පස්සේ වරහන් ඇතුලේ do කියලා තියෙන්නේ. එහෙනම් d නිසා do නිසා dine වෙනවා. mine නෙමෙයි. d addresser නිසා dine addresser. දැන් ඕක වාක්‍යයට දාන්න එපානේ. we is dine addresser. ඔයාගේ ලිපිනේ මොකක්ද? වීසා ගන්න ගියාම මොකක් හරි රෙජිස්ට්‍රේෂන් එකකට ගියාම
V is ear address. Ear address. I D address nisa. පැහැදිලිද? Okay. 9 හිස් තැනක් stift. Stift එකට ඒක ආටිකල් එක දැන් දැනගන්න ඕනේ. Stift. Der stift der die das. ඒක der stift. Stift කියන්නේ pencil නැත්නම් pen. හරිද? Stift. Der stift වරන් ඇතුලේ තියෙනවා ish කියලා. එහෙනම් mine. ish නිසා මගේ pencil. හරිද? Stift. නැත්නම් ඒක පෑන වෙන්න පුළුවන්. හරිද? pencil හරි පෑන. pencil එකට කියනවා Bleistift. stift. අරකට කියනවා පෑනට කියනවා stift. okay? අවසාන වශයෙන් 10 හිස්තැනක් Katze. වරහන් ඇතුලේ තියෙනවා ish. එහෙනම් මේ මගේ Katze එකේ ආටිකල් එක die Katze. feminine. Die Katze. එහෙනම් die Katze නම් වරහන් ඇතුලේ ish නම් meine Katze වෙනවා. දැන් die Katze වරහන් ඇතුලේ du නම් deine Katze. වාක්‍යයකට දැම්මම wo is deine Katze? මේ කාගේද මේ පූසා? මේ පූසා කාගේද? අහලා දිනවනේ මේ පූසා කාගේද කියලා. එහෙනම් wem gehört die Katze? මේ පූසාගේ අයිතිකාරයා කවුද? Whom is belong to? This cat. මේ Katzeගේ අයිතිකාරයා කවුද? හරිද? මම හිතනවා ඔබට තමයි මේක පැහැදිලි කියලා. මේක ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරේ නැත්නම් කිසිම දෙයක් කරගන්න බෑ. එහෙනම් ප්‍රශ්නයක් තිබුණොත් අහන්න, මේක ෂෙයා කරන්න. on danke für den like. on comment වලට ස්තුතියි. thank you. alles gute.